ඔයා මොබයිල් ගේමර් කෙනෙක් නම් ඔයා PC ගේමින් වලට මාරු වෙද්දී මෙන්න මේ වීඩියෝ එකේ කියන කරුණු සේරම දැනගෙන ඉන්න එක ඔයාටයි ඔයාගේ පර්ස් එකටයි ගොඩක්ම වැදගත්. මම මේ කියන කතාව ඔයාටත් වෙලා ඇති. ඔයා Free Fire, PUBG Mobile එහෙම නැත්නම් Call of Duty Mobile වල සුපිරිම රෑන්ක් එකක ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඔයා ඇඟිලි 4කින් හරි 5කින් හරි ස්ක්‍රීන් එක උඩ මාරම අමාරු මූව්මන්ට් කරනවා. හැබැයි හරියටම අන්තිම සෝන් එකේ ටීම් දෙකක් ෆයිට් කරද්දී ඔයාගේ ෆෝන් එක ගිනි ගන්න වගේ රත් වෙනවා. එකපාරටම ලැග් වෙලා ෆ්‍රේම් රේට් එක බිඳුවටම බහිනවා. ඔයා මැරෙන්නේ ඔයාගේ වැරැද්දකින් නෙවෙයි, ෆෝන් එකේ වැරැද්දෙන්. ඉතින් මම අද ඔයාට ලොකු ඇත්තක් කියන්නම්. ඔයා නිකන් කැෂුවල් මොබයිල් ගේමර් කෙනෙක් නෙමෙයි. ඔයාගේ මොලේ, ඔයාගේ රිෆ්ලෙක්ස්, ඒ කියන්නේ වේගවත් ප්‍රතිචාර පට්ටම තියුණුයි. ඔයා ඇත්තටම අති දක්ෂ ක්‍රීඩකයෙක් වගේ. හැබැයි ඔයා මේ සෙල්ලම් කරන්නේ පට්ටම සීමාකම් තියෙන එන්ජින් එකක් ඇතුලේ. බැටරි බහිනවා, ෆෝන් එක රත් වෙනවා, ස්ක්‍රීන් එක පොඩි නිසා ඈත ඉන්න එනිමි එක්වත් හරියට පේන්නේ නැහැ. මොබයිල් එක අතෑරලා PC එකකට මාරු වෙනවා කියන්නේ ඔයාගේ මොබයිල් අතීතය අමතක කරනවා කියන එක නෙමෙයි. ඒකෙන් කරන්නේ ඔයාගේ අර පට්ටම දක්ෂතාවයට කිසිම හිරවීමක් නැතුව වැඩ කරන්න පුළුවන් නියම නිදහස ලබා දෙන එක. හැබැයි ලංකාවේ අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි බජට් එක. හැමෝටම ලක්ෂ 4-5ක් දීලා ලොකු PC ගේන්න බෑ. අද මම අරන් ආවේ කිසිම ලොකු දැනුමක් නැති කෙනෙක්ට උනත් තේරෙන 7-5ක්වත් නාස්ති නොවන ලංකාවේ මාකට් එකේ අපේ අතේ තියෙන සල්ලි වලට හදාගන්න පුළුවන් සුපිරිම මොබයිල් ටු PC මාස්ටර් ක්ලාස් ගයිඩ් එකක්. ඉතින් සෙට් වෙන්න. අද අපි ඔයාගේ ගේමින් ජීවිතේ අලුත් පිටුවක් පෙරලමු. අපි පටන් ගමු පළවෙනි අදියරෙන්. ගොඩක් අය හිතන්නේ PC එකකින් ගේම් ගහන්න නම් අලුතෙන්ම PC ගේම් සල්ලි දීලා අරන් මුල ඉඳන් ප්ලේ කරන්න ඕනේ කියලා. නෑ. ඔයාට පුළුවන් දැනට ගහන මොබයිල්ස් ගේම් ටිකම කිසිම අඩුවක් නැතුව PC එකේ ගහන්න. මුලින්ම බලමු ක්‍රොස් ප්‍රොග්‍රෙෂන් තියෙන ගේම්ස්. ඔයා ගහන්නේ Genshin Impact හරි Honkai Star Rail වගේ ලොකු ගේම්ස් නම් ඒවට කෙලින්ම PC වලට හදපු native Windows app තියෙනවා. ඔයාගේ ෆෝන් එකේ තියෙන account එකෙන්ම log වුණාම ඔයාගේ level සේරම එහෙමම PC එකට එනවා. ඔයා මුල ඉඳන් ගහන්න ඕන නෑ. හැබැයි ඔයා ගහන්නේ PUBG Mobile හරි Free Fire හරි නම් ඔයාට සිද්ධ වෙනවා emulator එකක් පාවිච්චි කරන්න. ඒ කියන්නේ Android game එකක් Windows PC එකක දුවන්න හදපු software එකක්. මෙතනදී ඔයා අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න ඕන game loop වගේ ඒ games වලටම හදපු official emulators. මේවා PC එකේ තියෙන virtualization එහෙම නැත්නම් Hyper-V කියන තාක්ෂණයෙන් වැඩ කරන නිසා සාමාන්‍ය පරණ ලැප්ටොප් එකක වුණත් පට්ටම ෆ්‍රේම් රේට් එකක් ගන්න පුළුවන්. සමහර අය අහනවා cloud gaming ගැන. ඒ කියන්නේ ඉන්ටර්නෙට් එක හරහා ලොකු සර්වර් එකක ගේම් එක රන් වෙලා අපට වීඩියෝ එකක් වගේ පේන සිස්ටම් එක. හැබැයි මචං ලංකාවේ අපේ data package සහ ඉන්ටර්නෙට් ස්පීඩ් එකත් එක්ක cloud gaming කියන්නේ සාමාන්‍ය කෙනෙක්ට ප්‍රායෝගික දෙයක් නෙමෙයි. ඒ නිසා ඔයාට ගෙදර unlimited fiber connection එකක් නැත්තම් ඒ ගැන හිතන්න එපා. අපි local machine එකක් build කරලා අපේම machine එකෙන් game එක ගහමු. දෙවෙනි අදියර තමයි අලුත්ම controllers වලට හුරු වෙන එක. ෆෝන් එකේ ස්ක්‍රීන් එක ටච් කර හිටපු ඔයා මවුස් එකක් අතර ගත්තාම මුලින්ම ලොකු අමාරුවක් දැනේ. හැබැයි මවුස් and කීබෝඩ් වල තියෙන වේගය ෆෝන් එකකින් කවදාවත් ගන්න බෑ. ලොකු PC එකක් ගන්න කලින් ඔයාට පුළුවන් USB-C OTG කේබල් එකකින් කනෙක්ට් කරලා ඔයාගේ ෆෝන් එකට හරි ටැබ් එකට හරි මේවා ගහලා පුරුදු වෙන්න. මුලින්ම මවුස් එකක් ගනිද්දි මොනවද බලන්න ඕනේ. අර ලස්සනට ලයිට් පත්තු වෙන රුපියල් 1500 කඩේ තියෙන Chinese mouse නම් ගන්න එපා මචං. ඒවයි සෙන්සර් එක පට්ටම අවුල්. ඔයා mouse එක හයියෙන් නැද්දොත් cursor එක එකතැන කැරගෙනවා. අඩුම බජට් එකකට ගන්න පුළුවන් හොඳම mouse තමයි Logitech G102. එහෙම නැත්නම් Fentech, Attack Shark වගේ brands වල mouse. මේවයි sensor පට්ටම නිවැරදි. mouse එකක් ගනිද්දි ඔයා අහලා ඇති polling rate කියලා වචනයක්. ඒක සරලවම මෙහෙමයි. polling rates hertz 1000ක් කියන්නේ ඔයාගේ mouse එක තප්පරයකට 1000ක් වතාවක් PC එකට මම මෙතන ඉන්නේ කියලා signal යවනවා කියන එක. එතකොට කිසිම delay එකක් එන්නේ නැහැ. ඊළඟට keyboard එක. රබර් කෑල්ලක් උඩින් බටන් එක තියෙන සාමාන්‍ය කීබෝඩ් නම් ගන්න එපා. අනිවාර්යයෙන්ම මෙකැනිකල් කීබෝඩ් එකක් ගන්න try කරන්න. ඒවයේ ඇතුලේ වෙනම ස්විච් එකක් තියෙනවා. පටන් ගන්න කෙනෙක්ට රෙඩ් ස්විච් තියෙන එක තමයි ගොඩක්ම හොඳ.
මොකද ඒවා උපද්දි සද්දය අඩුයි. ඒ වගේම කිසිම හිරවීමක් නැතුව ස්මූත් එකට බටන් එක යටට යනවා. මේවා අරගෙන එයිම් ට්‍රේනර්ස් උදාහරණයක් විදියට එයිම් ලැබ් දාගෙන ප්‍රැක්ටිස් කරන්න. වැදගත්ම දේ මැණික් කටුවෙන් විතරක් මවුස් එක අදින්න එපා. අනිවාර්යෙන් අතේ අමාරුව හැදෙනවා. අතේ වැලමිට මේසෙට තියලා සම්පූර්ණ අතම පාවිච්චි කරලා මවුස් එක පාවිච්චි කරන්න. මේකට මුලින්ම පුරුදුනොත් ඔයාට අනාගතයේදී පට්ටම ප්ලේයර් කෙනෙක් වෙන්න පුළුවන්. හරි, දැන් අපි යමු වැදගත්ම හරියට. ඒ තමයි PC එකක් හදන එක. ලංකාවේ ගොඩක් අයට ලක්ෂ 4ක 5ක බජට් නෑනේ. අලුතින්ම PC ලෝකෙට එන කෙනෙක්ට ඔයාගේ අතේ තියෙන සල්ලි වලට උපරිම වටිනාකමක් එන සම්පූර්ණ PC බිල්ඩ් 3ක් මම හදලා තියෙනවා. මේ හැම බිල්ඩ් එකකම තියෙන එකින් එක කෑලි සහ ඒවා තෝරගත්තේ ඇයි කියලා මම සරලව පැහැදිලි කරන්නම්. ඔයාගේ අතේ තියෙන්නේ අවම බජට් එකක් නම් වෙනම ලොකු ග්‍රැෆික් කාඩ් එකක් ගන්න සල්ලි නෑනේ. ඒකට තියෙන හොඳම විසඳුම තමයි ප්‍රොසෙසර් එක ඇතුළෙම ග්‍රැෆික් තියෙන APU එකක් ගන්න එක. AMD Ryzen 5 4600G හෝ 5600G මේකෙන් ගේම් ලූප් එකේ PUBG, Free Fire කිසිම අවුලක් නැතුව ප්ලේ කරන්න පුළුවන් වගේම Valorant, GTA 5 පවා සාමාන්‍ය විදිහට ප්ලේ කරන්න පුළුවන්. මදර්බෝඩ් එක විදිහට ඒ 520යි M බෝඩ් එක. මේක MSI, Asus හෝ Gigabyte කියන බ්‍රෑන්ඩ්ස් වලින් ඔයාට ගන්න පුළුවන්. මේක තමයි බජට් බෝඩ් එක. අපිට ලොකු සල්ලියක් දීලා B550 මදර්බෝඩ් එකක් ගන්නම ඕන නෑ මේ ප්‍රොසෙසර් එකට. ඉතින් ඒ 520යි M බෝඩ් එක මේ CPU එකට හොඳටම ඇති. මෙතන තමයි වැදගත්ම තැන. අනිවාර්යයෙන්ම 8GB RAM කාඩ් දෙකක් දාන්න ඕනේ. APU එකට වෙනම graphics memory නැති නිසා ඒක power එක ගන්න RAM එකෙන්. තනි 16GB කාඩ් එකක් දැම්මොත් ඔයාට 30 FPS විතර පාඩුයි. ඒ නිසා අනිවාර්යයෙන්ම 16GB RAM එකක් දානවා නම් 8GB RAM කාඩ් දෙකක් තමයි ඔයා දාන්න ඕනේ. ස්ටෝරේජ් එක විදිහට 512GB NVMe M2 SSD එකක් තමයි අපි තෝරගන්නේ. පරණ hard drives කවදාවත් ඔයාගේ build එකට ගන්න එපා. මොකද SSD වලින් Windows on වෙන්නේ තප්පර ගානකින්. power supply එක විදිහට 450W හෝ 500W PSU එකක් තමයි මම select කරලා තියෙන්නේ. හැබැයි රුපියල් 3000ට තියෙන Chinese power supply නම් ගන්න එපා. ඔයාගේ PC එක පුච්ච ගන්න ආස නම් විතරක් ඔයා Chinese power supply එකකට යන්න. අනිවාර්යයෙන්ම MSI, Corsair, FSP වගේ හොඳ බ්‍රෑන්ඩ් එකකින් 80+ සහතිකය තියෙන එකක්ම ගන්න මතක තියාගන්න. කේසින් එක විදිහට ඉස්සරහෙන් දැලක් තියෙන රුපියල් 10000ට අඩුවෙන් තියෙන සාමාන්‍ය කේසින් එකක් ඇති. මොකද මේක ලොකුවට රත් වෙන්නේ නැහැ. මිඩ් රේන්ජ් එකේ බජට් එකකට හදපු රුපියල් 1,40,000ත් 1,80,000ත් අතර මුදලක PC බිල්ඩ් එක තමයි මේක. මේක තමයි ලංකාවේ මාකට් එකේ දැනට තියෙන හොඳම ඩීල් එක. මෙතනදී අපි පාවිච්චි කරන්නේ යූස් කරපු ග්‍රැෆික් කාඩ් එකක්. අලුත් ගේම්ස් 1080p high setting වල ප්ලේ කරන්න මේ PC බිල්ඩ් එක මරු. CPU එක විදිහට Intel Core i3 12 Gen හෝ AMD Ryzen 5 5600 CPU එකක් තමයි මම සිලෙක්ට් කරලා තියෙන්නේ. මේ processors දෙකම අලුත් games අදින්න පට්ටම powerful. Intel CPU එකේ අග තියෙන F අකුරෙන් කියන්නේ මේකේ inbuilt graphic නෑ. වෙනම VGA එකක් ඕන කියන එක. motherboard එක විදිහට Intel නම් H610M board එකක් හරි AMD CPU එකක් නම් B450M හෝ B550M බෝඩ් එකක් තමයි ඔයාට සෙට් වෙන්නේ. ග්‍රැෆික් කාඩ් එකක් අලුතින් ගන්නවට වඩා විශ්වාසවන්ත තැනකින් යූස් කරපු AMD Radeon RX 6600 කාඩ් එකක් හරි Nvidia RTX 3060 12GB එකක් හරි ගන්න. මේවයි අලුත් ඒවට වඩා යූස් මාකට් එකේ මිල ගොඩක් අඩුයි. ඒ වගේම RAM එක 16GB. අනිවාර්යයෙන්ම මතක තියාගන්න 8GB RAM stick දෙකක් අරගෙන ඔයාගේ motherboard එකට plug කරන්න. storage එක විදිහට 512GB හෝ 1TB NVMe Gen 3 SSD එකක් ගන්න මතක තියාගන්න. අලුත් ගේම්ස් වල සයිස් එක ලොකු නිසා පුළුවන් නම් 1TB එකකට යන්න try කරන්න. power supply එක මෙතනදී VGA එකක් තියෙන නිසා අනිවාර්යයෙන්ම 550W හෝ 650W තියෙන 80+ bronze power supply එකක්ම දාගන්න මතක තියාගන්න. casing and cooler ගත්තොත්
ෆෑන්ස් 3-4ක් තියෙන හොඳ කේසින් එකක් ගන්න. ඒ වගේම ප්‍රොසෙසර් එකට එන ෆෑන් එක වෙනුවට Deepcool AK400 වගේ රුපියල් 8000ක විතර එයා කූලර් එකක් දැම්මොතින් රත් වෙන එක ගොඩක් අඩු කරගන්න පුළුවන්. ඉතින් ඔයාට high end gaming play කරන්න නම් සල්ලි ටිකක් වැඩිපුර වියදම් කිරීමේ හැකියාව තියෙනවා නම් මෙන්න මේ build එක තමයි ඔයාලට ඒකට මම ගෙනාවේ. ඔයාට පුළුවන් මෙතනදී පරණ ඒවා ගන්නෙ නැතුව අලුත්ම generation එකේ AM5 කියන platform එකට යන්න. අනාගතයේ PC එක upgrade කරන්නත් මේ නිසා ඔයාට ලේසි. මෙතනදී CPU එක විදිහට AMD Ryzen 5 7600 කියන එක මම තෝරගෙන තියෙනවා. මේක අලුත්ම ආකිටෙක්චර් එකක්. ඒ හින්දා පට්ටම ස්පීඩ්. මදර්බෝඩ් එක B650M බෝඩ් එකක්. මේ බෝඩ් එක ගත්තාම තියෙන ලොකුම වාසිය තමයි තව අවුරුදු 5කින් ඔයාට අලුත් ප්‍රොසෙසර් එකක් ආවත් මුළු PC එකම මාරු කරන්නේ නැතුව කෙලින්ම අර බෝඩ් එකටම අලුත්ම CPU එක හයි කරගන්න පුළුවන් වෙන එක. graphic card එක විදිහට Nvidia RTX 4060 8GB එකක් තමයි මම මෙතෙන්දි සිලෙක්ට් කරලා තියෙන්නේ. මේකෙන් 1080p විතරක් නෙවෙයි සමහර ගේම්ස් 1440p උනත් ගහන්න පුළුවන්. මේකේ එන frame generation තාක්ෂණය නිසා RAM එක විදිහට මෙතනදී පරණ DDR4 ගහන්න බෑ. අනිවාර්යයෙන්ම 32GB. ඒ කියන්නේ 16GB RAM දෙකක් DDR5 RAM වලින් ගහන්න ඕනේ. මතක ඇතුව MHz 6000 ස්පීඩ් එක තියෙන එකක්ම ගන්න. ඒක තමයි Ryzen 7000 series එකට ගැලපෙන හොඳම ස්පීඩ් එක. අපි ස්ටෝරේජ් එක විදිහට තෝරගන්නේ 1TB NVMe PCIe Gen 4 SSD එකක්. මෙතනදී Gen 4 කියන්නේ පරණේවට වඩා ස්පීඩ් එක දෙගුණයක් විතර වැඩි SSD වලට. power supply එක විදිහට 650 watt හෝ 750 watt 80+ gold power supply එකක් තමයි අපි සිලෙක්ට් කරගන්නේ. මෙතනදී gold rating එක තියෙන ඒවා කරන්ට් බිලටත් හොඳයි වගේම කෑලි වලට මාරම ආරක්ෂිතයි. අවසාන වශයෙන් කේසින් සහ කූලර් එක ගත්තොතින් හොඳ air flow එකක් තියෙන. ඒ කියන්නේ හොඳට වාතය ගමන් කරන ලොකු කේසින් එකක් එක්ක හොඳ air cooler එකක් හරි මිලිමීටර් 240 AIO liquid cooler එකක් හරි මේකට අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න වෙනවා. හරි ලක්ෂ ගාණක් දීලා අපි PC එකක් ගත්තා කියමුකෝ. හැබැයි ගොඩක් අය කරන ලොකුම මෝඩකමක් තියෙනවා. ඒ තමයි මේ සුපිරි PC එක ගෙනහිල්ලා පරණ 60Hz office monitor එකකට ගහන එක. මේක සරලව තේරුම් ගන්න. refresh rate කියන්නේ මොනිටර් එක තප්පරයකට කී පාරක් පින්තූරය අලුත් කරනවද කියන එක. හරියට ෆොටෝ තියෙන පොතක් වේගෙන් පෙරලනවා වගේ. hertz 60ක් කියන්නේ තප්පරයකට ෆොටෝ 60යි. හැබැයි ඔයා 144Hz හෝ ඊට වැඩි මොනිටර් එකක් ගත්තොතින් පින්තූර මාරම ස්මූත්. එනිමියෙක් පනිනකොට ඔයාට ඒක කලින්ම පේනවා. අනිවාර්යයෙන්ම ගේමිං වලට නම් hertz 144ක් හෝ අවම වශයෙන් hertz 100ක්වත් තියෙන IPS පැනල් එකක් තියෙන මොනිටර් එකක් ගන්න. PC එක අරන් ආව ගමන් ගේම්ස් දාන්න කලින් ඔයා මෙන්න මේ ටික කරන්න. මුලින්ම refresh rate එක හදන්න. desktop එකේ right click කරලා display setting වලට ගිහින් advanced display ගිහින් අර hertz 60ක් වෙලා තියෙන එක hertz 144ට මාරු කරන්න. ගොඩක් අය මේක නොකර අවුරුදු ගාණක් ගේම්ස් ගහනවා. දෙවෙනි එක තමයි ඔයා සල්ලි දීලා ගත්ත RAM එකේ නියම ස්පීඩ් එක මුලින්ම PC එකට එන්නේ නැහැ. ඒක ටිකක් අඩු ගාණකින් දුවන්නේ. උදාහරණයක් විදිහට ඔයා 3200 MHz RAM එකක් ගැහුවොතින් ඒක මුලින්ම දුවන්නේ 2133 MHz වගේ අඩු ගානකට. PC එක on වෙද්දි BIOS එකට ගිහින් XMP හරි EXPO හරි කියන එක on කරලා save කරන්න ඕනේ. මේකෙන් ලොකු FPS ගානක් වැඩි වෙනවා. Windows Game Mode Windows setting වල game mode එක search කරලා ඒක on කරන්න. එතකොට background එකේ දුවන අනවශ්‍ය apps නවත්තලා Windows එකෙන් උපරිම power එක දෙනවා game එකට. ස්මාර්ට්ෆෝන් ගේම් වලින් ඈත් වෙලා PC එකට එන එකේ තියෙන ලොකුම වාසිය මොකද්ද දන්නවද? ඒ තමයි නියම නිදහස. මොබයිල් ලෝකයේ ඇතුලේ කම්පැනි වලින් අලුත් ගේම්ස් දාද්දි පරණ ෆෝන්ස් වලට ගහන්න බැරි වෙනවා. එතකොට ඔයාට මුළු ෆෝන් එකම විසි කරලා අලුත් එකක් ගන්න වෙනවා. හැබැයි PC එකක් කියන්නේ කෑලි මාරු කරන්න පුළුවන් මැෂින් එකක්. අවුරුදු 2කින් අලුත් බර ගේම් එකක් ආවොත් ඔයා මුළු මැෂින් එකම අයින් කරන්නේ නැහැ. ඔයා කරන්නේ graphic card එක විතරක් ගලවලා අලුත් එකක් දාන එක විතරයි. ඔයාගේ motherboard එක,
පවර් සප්ලයි එක, කේසින් එක අවුරුදු 10කට කිට්ටු වෙනකම් ඔයත් එක්කම තියෙනවා. කාලයත් එක්ක බලද්දි PC එකක් කියන්නේ පට්ටම ලාභ ආයෝජනයක්. ෆෝන් එක රත් වෙන ඒවා, බැටරි බහින ඒවා ගැන හිත ඔයාගේ දක්ෂතාවයේ හිර කරගෙන ඉන්න එපා. අදම මවුස් කීබෝඩ් එකකින් ප්‍රැක්ටිස් කරන්න පටන් අරන් ඔයාගේ ස්කිල් වලට හරියන නියම අත්දැකීම ලබා ගන්න ඔයාලත් ලෑස්ති වෙන්න. ඉතින් මමත් කැමතියි ඔයාගේ බජට් එකට හරියන PC build එකේ parts මොනවද කියලා හොයාගන්න ඔයාලට support එකක් දෙන්න. ඉතින් මේ වීඩියෝ එකට පහලින් comment එකක් දාන්න. ඔයාගේ බජට් එක කීයද? දැනට ගහන games මොනවද සහ ඔයා PC එක හදනවද? නැත්නම් කඩෙන් ප්‍රී බිල්ට් එකක් ගන්නවද කියලා. මම පුළුවන් තරමින් හැමෝටම රිප්ලයි කරලා ඔයාලගේ සල්ලි නාස්ති වෙන්නේ නැති කස්ටම් PC ලිස්ට් එකක් හදලා දෙන්න try කරන්න. ඉතින් අපේ channel එක සහ ස්ටුඩියෝ එකේ දේවල් අප්ඩේට් කරගන්න support එකක් දෙන්න කැමති අයට පහළ description එකේ තියෙනවා coffee link එක. ඒකෙන් පුළුවන් ඔයාලට මට පොඩි support එකක් දෙන්න. අනිවාර්යයෙන්ම Who's Mr. J channel එක subscribe කරලා notification bell එකත් click කරලාම තියාගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින්ම හම්බෙමු. ඔයාලා ගේම්ස් ප්ලේ කරන්න, එන්ජොයි කරන්න. ඒ වගේම ඔයාලගේ ජීවිතේ ඉගෙන ගන්න එක, ජොබ් එක වගේ දේවල් මගහැර ගන්නත් එපා. ඒ හැමදේම කරන ගමන් ෆ්‍රී ටයිම් එකේ අනිවාර්යයෙන්ම ගේම් එකක් ප්ලේ කරලා රිලැක්ස් වෙන්න. එහෙනම් මම ගිහිල්ලා එන්නම්. ජය වේවා. හැපි ගේමින්.